පින්වතුනි එහෙම තමයි. වෛරෙ පිරිමහන්න ලං වෙලා උපදින. පලිගන්න ඕන හින්දා ළඟටමයි එන්නේ. අර කියනවනේ ළඟ ඉන්න එකාගෙන් පරිස්සම් වෙන්න ඕන කියලා. හතුරු ලං වෙලා එන්නේ වෙනදුනේ. ඒ කොහෙ තිබ්බ හතුරු ගන්න? සංසාරේ ආපු වෛරය. ඒ නිසා මේ අම්මලා තාත්තලා සත්පුරුෂ පින්වතුන් හෙට ඉඳන් සත්පුරුෂ විදිහට ඉන්න. සබ්බ පාපස්සාකරණං, එකදු අකුසලයක්වත් කරන්න එපා. බල්ලෙකුට පූසෙකුටවත් ගහන්න එපා. කුසලස්ස උපසම්පදා, කුසල් පමණක් වැඩි දියුණු කරන්න. මගේ ප්‍රමුඛම යෝජනාව ඔය අම්මා තාත්තා දූ දරුවොත් එක්ක හරි හොඳට ඉන්න. හරි ආදරෙන් ඉන්න.